Welcome to EPL channel. Export direct shipping enable countries. දැනට export කරන direct shipping කරන මේ ඒකට block වෙලා තිබ්බ countries දෙකක් හොඳම countries දෙක USA and Canada. ඒ දෙක enable වෙලා තියෙනවා. ඇත්තටම මේ news එක මේ සම අපේ EPL hub කියන Facebook group එකේ ඉන්නම සහෝදරයෙක් තමයි share කරගෙන තිබ්බේ. ඉතින් වැදගත් information එකක්. ඉතින් channel එක හරහා තව information එක share වෙන්න ප්‍රවණතාවය වැඩි නිසා මේ සම්බන්ධව වීඩියෝ එක කරන්න. ඉතින් ගොඩක් effective way ගොඩක් පටන් ගන්න කෙනෙක්ට තිබ්බ ගැටලුව निराකරණය කරගන්න පුළුවන් වෙයි. මොකද පටන් ගන්න කෙනෙක් direct shipping item එක දාන නිසා අපි ඒක පොඩ්ඩක් පස්සට කරගෙන තිබ්බේ. නැත්නම් handling time 30 days දාන නිසා දැන් ඒකට වාතාවරණය සැකසීලා තියෙනවා. හැබැයි පරිස්සම් වෙන්න පරිස්සම් වෙලා තමයි යන්න ඕන. මොකද තියෙන situation එක නිසා. ඉතින් information එක ටික ගන්න මෙන්න මේ විදිහට බොහොම simple දෙයක්. මේක regularly update වෙනවා නම් බලනවා නම් ඒක හොඳ practice එකක් වෙයි. අපිටත් ඇත්තටම මටත් මේ practice එක තිබ්බේ නැහැ. ඒ සහෝදරයා තමයි කිව්වේ. ඒකෙන් තමයි මම බලාගත්තේ refer කරලා. ඉතින් ඒක හොඳ දෙයක්. අපි ඒක share කරගෙන හැමෝටම ඒකට update එක අපි කාගෙන්වත් ඒක information එක එනකොට අපිට මේක ගිහිල්ලා බලා ගන්න පුළුවන්. ඉතින් ඒගොල්ලෝ website එකෙම තමයි බලුවේ. මෙන්න මේ විදිහට තමයි ඔක්කොම information ටික තියෙන්නේ. website එකට ආවම news කියන එකේ නම් මේක update වෙන්නේ නැහැ. ගීසරේ ඇමරිකාවට යවන්න නැහැ කිව්වමත් ඒක updation එක තිබ්බේ නැහැ. ඉතින් මේ services වලට ගියාම අපිට පේනවා මෙතනින් ගියාම international mail එකට ගිහිල්ලා එයා මේ closing dates වලට ගියාට පස්සේ අපිට බලන්න පුළුවන් මොනවාද තියෙන details ටික කියලා මෙතන තියෙනවා. එතකොට මේක කියලාම තියෙන්නේ විදේශ ගුවන් තැපැල් ප්‍රවාහනය 2012 2021 මාර්තු 15 නැවත දැනුම්තුනිතුරු ක්‍රියාත්මක වෙන එක. ඒකේ ගොඩක්ම හොඳ මේක තියෙන්නේ මේක මැයි 17 වෙනිදා තමයි අන්තිම අප්ඩේට් එක. ඒ කියන්නේ මේක daily update වෙනවා. daily හරි දවස් දෙක තුනකට හරි update වෙනවා ඇති. ඉතින් මේක refer කරනවා අපිට ඔක්කොම බලා ගන්න පුළුවන්. ඉතින් මෙතනදී මේකේ accept කරනවා United States of America USA වලට ඊට අමතරව අපි වැඩිපුරම යවන Canada වලත් accept කරනවා. ඉතින් කිසිම ගැටලුවක් නැහැ දැනට නම් මේක කරගෙන යන්න පුළුවන්. ඉතින් regular update බලන්න එක තමයි කියන්න තියෙන්නේ. ඒක හොඳ practice එකක් කරගන්න පුළුවන්. ඉතින් අනිත් රටවල තියෙනවා ඕස්ට්‍රේලියා, බහරේන් හැම රටවලම තියෙනවා මේක refer කරා නම් ඕනම කෙනෙක්ට බලා ගන්න පුළුවන්. මොනවාද මේකේ තියෙන්නේ කියලා මොනවාද මේකේ අපිට බැරි වෙන්නේ කියලා. එතකොට මේක අපි හිතමු මේක අප්ඩේෂන් එක හරියාකාරයි කියලා. ඊට අමතරව කතා කරලා තහනම් මම හිතන්නේ ෆෝන් ලයින්ස් එක ආන්සර් කරන එක ගොඩාක් අඩු වෙයි. තියෙන capacity එකත් එක්කයි issues එකයි. ඉතින් මේක අප්ඩේෂන් එක යන එක නම් ගොඩක් හොඳයි. මේකේ තියෙන සමහර වෙලාව බලන්න no කියලා දැන් ඊශ්‍රායල් වලට මේක yes කියන එකේ තියෙන්නේ letter register විතරයි parcel EMS යවන්නේ නැහැ. අන්න ඒක මතක තියාගන්න. එතකොට මේක refer කරද්දී හැම එකටම yes yes නෙමෙයි yes yes no කියලා තියෙනවා. එතකොට හංගේරි වලට EMS යවන්නේ නැහැ. අපිට focus කරන countries දෙකට නම් ඔක්කොම ටික තියෙනවා. USA වලට තුනම තියෙන yes, Canada වලට තුනම තියෙන්නේ. sorry Canada වලට තියෙනවා EMS යවන්න බෑ. ඒක බලපු නිසා හොඳයි. ඒකත් යවන්න බෑ. එතකොට register post parcel විතරක් යවන්න පුළුවන් Canada වලට දැනට EMS නැතුව. ඉතින් මේක refer කරන්න මේකෙන් information එකක් export කරන කට්ටියට direct shipping කරන කට්ටියට බලා හොඳට මේකේ අධ්‍යයනය කරලා බලන්න පුළුවන්. ඒකට තමන්ගේ අවශ්‍ය නැති countries එක exclude කරලා eBay sell කරනවා නම් දාගන්න පුළුවන්. right ඊට අමතරව අප්ඩේට් වෙන තව ඉන්ෆෝමේෂන් එකක් තමයි next surface mail closing කියන එක යටතේ කලින් වෙච්ච ඒවා ඉන්ෆෝමේෂන් ඔක්කොම මෙතන තියෙනවා. මෙන්න මේකත් refer කරගන්න. එතකොට ඔයාට තව ඉන්ෆෝමේෂන් ටිකක් ලැබෙයි මේ සම්බන්ධයෙන්. ඉතින් මේ වෙබ්සයිට් එකෙන් ගන්න පුළුවන් දේවල් ටිකක් තියෙනවා. ඒව අතරව අප්ඩේට් වෙන්නේ නැති දේවලුත් තියෙනවා. ඉතින් කෝල් කරන්නත් අපිට අපහසුතාවයක් තියෙනවා. ඊට අමතරව මේක refer කරගන්න පුළුවන් නම් ගොඩාක් ඒක අපිට useful වෙයි. හිතනවා දෙයක් ගන්න පුළුවන් වෙන්නේ නැති කියලා වීඩියෝ එකෙන් නැවතත් ඒ ෂෙයා කරපු සහෝදරයට බොහොම ස්තුතියි. මේකෙන් අපේ දැනුම වර්ධනය කරගෙන අපි ફોකස් කරගන්න පුළුවන් නම් මේ ইনফরমේෂන්ස් ටික ෂෙයා කරගන්න පුළුවන්. ફોකස් කරනවට වඩා අන්න ඒක තමයි වැදගත් වෙන්නේ. මේ සහෝදරය කරා වගේම. ඉතින් ඒක රිෆර් කරලා හරියාකාර කරන්න. එහෙනම් all the very best. Good luck. Think wisely. Don't work hard. Work smart. Happy selling. Please subscribe my channel. අපේ channel එක EPL Hub එකත් subscribe කරන්න. යක්ෂකයා channel එකේ යක්ෂයා group එක තියෙනවා. මේ හැම එකටම එකතු වෙලා දැනුම වර්ධනය ඉදිරියට යන්න අපිට challenge එක. And all the very best. Bring more to Sri Lanka. Happy selling.